හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද වීඩියෝ එකෙන් මං හිතුවා ඕගොල්ලන්ට අරන් එන්න අපි කොහොමද අපේ ඇනිවර්සරි එක සැමරුවේ කියලා. ඉතින් අපි මැරි කරලා අවුරුදු 7ක් වෙනවා. ඉතින් මං හිතුවා මේ වීඩියෝ එක අරගෙන එන්න අපේ කොහොමද අද දවස ගත වෙන්නේ, අපි කොහොමද අපේ වීකෙන්ඩ් එක ගත කරේ කියලා. ඉතින් දැන් අපි බබාලාත් එක්ක පොඩ්ඩක් එළියට යන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඒ වගේම මම කේක් එකක් හැදුවා ඇනිවර්සරි එකට. ඉතින් මේ වීඩියෝ එකේදී මම කොහොමද ඒක හැදුවේ කියන එකත් මම ඉන්ක්ලූඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් එකතු වෙලා ඉන්න අපි බලමු කොහොමද අපේ ඇනිවර්සරි එක ගත වුනේ කියලා. මම ඉතින් ඇනිවර්සරි එකට හිතුවා මගේ අතින්ම කේක් එකක් හදන්න ඕනි කියලා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේන්නේ මම කොහොමද ඇනිවර්සරි එකට අපේ ඇනිවර්සරි කේක් එක හැදුවේ කියලා. මෙතනදී මම රෝසස් ටිකක් හැදුවා ෆොන්ඩන්ට් වලින්. ඒ කට එකකින් ඇත්තටම හරිම ලේසියෙන් ඉක්මනට මට රෝසස් කිහිපයක් හදාගන්න පුළුවන් වුණා. මගේ ඇනිවර්සරි කේක් එකට. ඒ වගේම මගේ බබාත් මම කරන එක මෙහා පැත්තේ ඉඳන් කරනවා. ඇත්තටම මම ආසයි මේ වගේ අපේ ස්පෙෂල් දවස් වලට මගේ අතින්ම මේ වගේ දේවල් හදලා ඒවා සෙලිබ්‍රේට් කරන්න. මේ සැරේ ඇනිවර්සරි එකට හදපු කේක් එක මම හැදුවේ ෆුල්ම බටර් අයිසිං වලින්. බටර් අයිසිං හදලා ඊට පස්සේ වැනිලා කේක් එකක් මම සෑන්ඩ්විච් කරගෙන ෆුල් බටර් අයිසිං වලින් කවර් කරලා ඊට පස්සේ මම අර කලින් දවසේ හදාගත්ත රෝසස් වලින් කේක් එක ඩෙකොරේට් කරගත්තා. ඇනිවර්සරි එක තිබුණේ සතියේ දවසක, ඒ කියන්නේ සිකුරාදා දවසක. ඉතින් හස්බන්ඩ් මට ෆ්ලවර් බොකේ එකක් ඒ වගේම තව දේවල් ගෙනල්ලා තිබ්බා. ඉතින් ඊට පස්සේ අපි හිතුවා සෙනසුරාදා අපි කොහේ හරි යන්න ඕනේ කියලා. ඉතින් මේ දැන් ඕගොල්ලන්ට පේන්නේ මම හදපු කේක් එක, ඒ වගේම හස්බන්ඩ් මට ගෙනාපු ෆ්ලවර් බොකේ එක. අපි දැන් හොටෙල් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි ලොකු දුරක් ගියේ නෑ. මොකද එකක් නිවාඩුවක් නැති හින්දා සහ වීකෙන්ඩ් එකේ අපි හිතුවා පොඩ්ඩක් එළියට ඇවිල්ලා රිලැක්ස් වෙලා යන්න ඕනේ හින්දා. ඒ හින්දා අපි ඕක්ලන්ඩ් සිටි එකේ තමයි නැවතෙන්නේ. ඉතින් මේ හොටෙල් එකේ නම සොෆිටෙල් ඕක්ලන්ඩ් CBD නැත්තම් ඕක්ලන්ඩ් සිටි එකේ තමයි තියෙන්නේ. ඉතින් දැන් මේ අපි රූම් එකට ඇවිල්ලා ඉන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේ රූම් එක. එතකොට මොනවාද මෙතන තියෙන ෆැසිලිටිස්, ඒ වගේ දේවල් ටිකක් පෙන්නන්නම්. මෙතන තියෙනවා ටී කොෆි හදන්න. ඒ වගේම මේගොල්ලෝ කම්ප්ලිමෙන්ටරි පොඩි වයින් බෝටල් එකක් දීලා තියෙනවා. ටී කොෆි, එතකොට කොෆි මැෂින් එකක් තියෙනවා අපිට ඒ විදිහට හදාගන්න. මෙතන තියෙනවා අපේ ඇඳුම්, එතකොට බාත් රෝබ්ස්, ඒ වගේම අයන් එකක්, ලොන්ඩ්‍රි බෑග්ස්, සේෆ් එකක්, ඒ හැමදේම මේකේ තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ වෙල්කම් කරලා අපේ ඇනිවර්සරි එක හින්දා මෙතන පොඩි ට්‍රීට් එකක් ලෑස්ති කරලා තියෙනවා. ඒ වගේම වෙනම කම්පියුටර් ඩෙස්ක් එකක් තියෙනවා, සෝෆා එකක් තියෙනවා, ටීවී එකක් තියෙනවා. ඒ වගේම බෙඩ් එකක් මෙතන බෙඩ් එකත් එක්කම ඇරේන්ජ් කරලා තියෙන කොට් එක. මොකද අපි කොට් එකක් රික්වෙස්ට් කරා බබා ඉන්න හින්දා. වගේම මේක තමයි වොෂ් රූම් එක.
බාට් එකක් තියෙනවා. ඒ වගේ මේගොල්ලෝ ඔක්කොම මෙතන දීලා තියෙනවා බාත් එකට අවශ්‍ය දේවල් හැමදේම hair dryer සියලුම දේවල් තියෙනවා. ඒ වගේම වෙනම shower එකක් තියෙනවා බාත් එකට අමතරව. සාමාන්‍යයෙන් ලොකු bathroom එකක් තියෙන්නේ. ඒ වගේම view එකක් එක්ක room එකක් මේක. මෙතන හොටෙල් එකේ අනිත් පැත්ත ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ වගේම සිටි එකේ ස්කයි ටවර් එක පේනවා. මෙතන මිනි බාර් එක තියෙනවා. මේකේ දීලා තියෙනවා ඒගොල්ලෝ ජූස් ඒ වගේම සෝඩා, තව බියර්, වයින් ඒ වගේ සයිඩර්ස් ඒවා තියෙනවා. මිල්ක් එකකුත් දීලා තියෙනවා. ඒකේ ඔක්කොම ප්‍රයිස් ලිස්ට් එක මෙතන තියෙනවා. කොහොමද prices කියලා සෝඩා එකක්, tonic, sparkling, ඔය විදිහට වොඩ්කා prices තියෙනවා. ටී වලට නම් ප්‍රශ්නයක් නැහැ. මිනි බාර් එක යූස් කරනවා නම් ඒකට වෙනම පේමන්ට් එකක් කරන්න ඕනේ. ඒ වගේම මේ පැත්තේ තියෙනවා ටී කප්ස් තියෙනවා, චිප්ස් දෙකක් දීලා තියෙනවා. ඒ වගේම glasses, champagne wine glasses මෙතන තියෙනවා. mini bottles, black label, gin, vodka විදිහට දීලා දෙන රම්. ඒ වගේම බයිට් එකට පොඩි ආමන්ඩ් එකක් දීලා තියෙනවා. එතන මොකද නෑ. ඔය විදිහට තමයි රූම් එකේ විස්තර. ඉතින් මැෂින් එක තියෙන හින්දා අපි හිතුවා දැන් කොෆි එකක් බීලා ඊට පස්සේ අපි ස්පා එකක් බුක් කරා හවස. ස්පා එකක් කියන්නේ මසාජ් එකකුයි ඒ වගේම බොඩි ට්‍රීට්මන්ට්ස්. ඉතින් අපි හිතුවා දැන් කොෆි එකක් බීලා ටිකක් ඉඳලා බබාලත් එක්ක පොඩක් රූම් එකේ රෙස්ට් එකක් අරගෙන ඊට පස්සේ පොඩක් එළියට කියලා හොටෙල් එක වටේත් බලලා රවුමක් ගිහිල්ලා ස්පා එකට යනවා කියලා. ඉතින් ගිහිල්ලා පෙන්නන්නම් ඕගොල්ලන්ට කොහොමද එළියේ වටපිටාව මේ සිටි එකේ තියෙන හොටෙල් එකක්. ඉතින් මොන වගේ දේවල්ද වටපිටාව පේන්නේ කියලා අපි බලමු. මේ විදිහට තමයි view එක පේන්නේ. මෙතන ස්කයි සිටි එක පේනවා. මේ හොටෙල් එක ඇතුළෙම තමයි. ඒගොල්ලෝගේ නිකන් ඇතුලේ පොඩි පොන්ඩ් එකක් වගේ තියෙනවා. එතන ඒ view එක තමයි රූම් එකට තියෙන්නේ. මම උගලන්ට ඉස්සෙල්ලා කිව්වා ස්පා එකක් බුක් කරා කියලා. දැන් මම ස්පා එක ඇතුළට යන ගමන් අපි ගිහිල්ලා බලමු. එතන රෙකෝඩ් කරන්න නම් දෙන එකක් නැති වෙයි. ගිහිල්ලා බලමු මේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. මේකේ ඉන්ඩෝ පූල් එකක් තියෙනවා. හොට් පූල් එකක්. ඉතින් ඒ හින්දා අපි හිතුවා බබාලත් එක්ක පූල් එකට එනවා කියලා. මොකද ටිකක් රෑ වුණා ස්පා එක ඉවර වෙලා. දැන් අපි පූල් එකට යන්න හදන්නේ. එතන ෂවර් එකක් තියෙනවා, ටවල්ස්, එතන ජකූසි එකක් තියෙනවා. ඒ උනාට ඒක ඩිඇක්ටිවේටඩ් කියලා ගහලා තියෙනවා. එතන චෙයර්ස් තියෙනවා. පිටික වෙලාවකට පූල් එකේ ඉඳලා යන්න. මෙතන පූල් එක ඒගොල්ලෝ කියලා තිබ්බ 31 සෙල්සියස් වලට වතුර රස්නේ කියලා. ඒක හින්දා තමයි අපි හිතුවේ රෑ වුණා පූල් එකට එනවා කියලා. අපි ඩිනර් වලට එළියට ආවා. ඉතින් අපි හිතුවා ඉන්න හොටෙල් එකේ නැතුව ටිකක් එළියට ඇවිල්ලා ඩිනර් ගන්නවා කියලා වෙනසකටත් එක්ක ඇනිවර්සරි එකේ හින්දා. මොකද අපි හෙට උදේ බ්‍රෙක්ෆාස්ට් එක හොටෙල් එකෙන් ගන්නවා. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා තින්නේ ඕක්ලන්ඩ් වල තියෙන හිල්ටන් එකේ ෆිෂ් කියන රෙස්ටෝරන්ට් එකට. අපි දැන් ඕඩර් කරා. ඉතින් බබාලාට ඒගොල්ලන්ට වෙනම
චිත්‍ර හම්බෙලා තියෙන ඒගොල්ලන්ට ඩ්‍රෝ කරන්න අපි කෑම එනකන් ඒගොල්ලෝ තියාගෙන යනවා. ඕගොල්ලන්ට පේනවාද මෙතන එළියේ තියෙනවා මෙතන තමයි ඕක්ලන්ඩ් හාබර් එක තියෙන්නේ. ඉතින් ඒ හින්දා මෙතන වයඩැක්ට් එක කියලා කියන්නේ. ඉතින් මේ හරිය අපිට රැට ලස්සන view එකක් තියෙනවා. පේනවද දන්නේ ඈත නැවක් එහෙම දැන් ship එකක් එහෙම ඇවිල්ලා තියෙනවා. තව ෆෙරීස් යනවා. ඉතින් හරියම ලස්සනයි මෙතන view එක. ඒ හින්දා අපි හිතුවා මෙතනට එනවා කියලා ඩිනර් වලට. ඩිනර් අරගෙන ඊට පස්සේ එතන මෙහා පැත්තේ තමයි මම ඔයගොල්ලන්ට කිව්වා ඕක්ලන්ඩ් වයඩැක්ට් එක තියෙන. ඉතින් අපි පොඩ්ඩක් එතනත් ඇවිදලා රැට ඇත්තටම සිටි එක හරිම ලස්සනයි. ඉතින් එතනත් චුට්ට වෙලාවක් අපි ගත කළා. මොකද අපි සිටි එකේම හිටපු හින්දා ටික වෙලාවක් සිටි එක වටේට ඇවිදලා අපි ඊට පස්සේ ආපහු රූම් එකට ගියා. good morning ඔයාලට. ඉතින් අද අපේ second day එක සිටි එකේ ඉන්න. අපි දැන් breakfast වලට යන්න හදන්නේ. මොකද මම කිව්වා ඔයගොල්ලන්ට අපි මේක බුක් කරාදී breakfast included අපිට ඕනනම් breakfast නැතුවත් ගන්න පුළුවන්. නමුත් අපි හිතුවා මෙතනින් breakfast අරගෙන ඊට පස්සේ check out වෙනවා කියලා. අපි breakfast වලට ගිහිල්ලා පෙන්නනම් කොහොමද මෙහි breakfast එක කියලා. breakfast එක start කරන්න ඒගොල්ලෝ මෙතන අපිට fruit juice ඒ වගේම smoothies arrange කරලා තිබ්බා. ගොඩක් ලොකු option එකක් තිබ්බා. ඇත්තටම හොඳ healthy start එකක් ඒගොල්ලෝ ලෑස්ති කරලා තිබ්බා. මෙතන buffet එක වගේ arrange කරලා තිබුණ තැන Danish croissant ඒ වගේම toast ජාති marmalade, honey, jam, butter ඒ වගේ දේවල් තිබ්බා. ඊට අමතරව fresh fruits ඒ වගේම cereal, oats ඒ වගේ දේවලුත් salmon, eggs තිබ්බා. අපිට omelette එකක් වගේ දාගන්න option එකක් තිබ්බා. මෙතන මේගොල්ලෝගේ අද අලාකාට් තිබ්බේ. ඒ උනාට බුෆේ එකකුත් තියෙනවා cereal ඒ වගේ දේවල් වලට. නමුත් අපිට hot menu එක අපි ඕඩර් කරලා ගන්න ඕනේ. ඉතින් මම බෙනඩික්ට් එකක් ගත්තේ බේකනුයි හැම් එක. ඒ වගේ මේකට පොටේටෝත් දෙනවා. බබාලට ගත්ත පෑන් කේක්. ඒගොල්ලන්ට හොට් ඒව ඔක්කොම මම කිව්වා වගේ අලාකාට් මෙනු එකෙන්. එතකොට බිග් බ්‍රෙක්ෆාස්ට් එකක් අපි ඕඩර් කරා. ඒකේ තියෙනවා එග්ස් දෙකක්, බේකන්, මෂ්රූම්, හැම්, සොසේජ්, ඒ වගේම බේක් බීන්ස් තියෙනවා. ඒකේ චොක්ලට් සෝස් එකක් එක පෑන් කේක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපිට යෝගර්ට්, මේ වගේ ට්‍රොපිකල් ජූස්, බෙරි ස්මූති, බටර් ජූස් ඔය වගේ දේවල් ගන්න පුළුවන්. ඉතින් හොට් ෆුඩ්ස් වෙනම. නමුත් සීරියල්, සෑන්ඩ්විච්, ක්‍රොසොන්ට් ඒ වගේ දේවල් අපිට අන්ලිමිටඩ් ඕන තරම් ගිහිල්ලා බුෆේ මෙනු එකෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. ඉතින් අපේ ඇනිවර්සරි වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. thank you ඔයගොල්ලෝ හැමෝටම වීඩියෝ එක බලුවට. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.